students of the media unit of Prince College. We have started from the zero, but now you are about to touch the sky, and I am very proud of you all. You started our radio channel Prince FM on March 2021, and it has been an amazing journey, and we achieved so many victories. What matters is we have enjoyed the most of it, and I want you to rise like a phoenix every time you fall. Wish you all the best, my dear students of media unit. කුමර විද්‍යාලයේ මාධ්‍ය ඒකකය 2021 වර්ෂයේ මාර්තු මාසයේ 22 වෙනි දින තමයි ආරම්භ වෙන්නේ. එදා සිට මේ දක්වා අපේ කුමර පුතුන් විශාල ජයග්‍රහණ ප්‍රමාණයක් අත්කරගෙන තියෙනවා. කෙටි චිත්‍රපට, ඒ වගේම කණ්ඩායම් තරඟයේ සවුව, සජීවී විස්තර කතන ඉදිරිපත් කිරීම වැනි තරඟාංශ කිහිපයකින් සමස්ත ලංකා ජයග්‍රහණ අත්පත් කර ගැනීමට අපේ කුමර මාධ්‍ය ඒකකයේ පුතුන් සමත් වෙලා තියෙනවා. 2020-23 වර්ෂය සඳහා කුමර විද්‍යාලයේ මාධ්‍ය ඒකකය වෙනුවෙන් පත්වන නිලධාරී මණ්ඩලයට මගේ හදපිරි සුභාශිංසන එක් කර සිටිනවා. කුමර මාධ්‍ය ඒකකයේ Prince Media Unit 2021 තුන්වෙනි මාසයේදී පමණ ආරම්භ කරන ලද කුමර මාධ්‍ය ඒකකයේ මේ වෙනකොට විශාල ජයග්‍රහණ ප්‍රමාණයක් අත්පත් කරගෙන තියෙනවා. යදී ප්‍රධානතම කරුණ වන්නේ මහනුවර ධර්මරාජ විද්‍යාලය ආරම්භ කරන ලද සංවිධානය කරන ලද හඳුනැගීමේ තරගාවලිය සඳහා සහභාගී වී ඒකම් පාසලේ සියලුම මාධ්‍ය කටයුතු මෙහෙවමින් උත්සවවල දේරසීම ආදී සියලුම මාධ්‍ය කටයුතු මෙහෙවන මාධ්‍ය ඒකකයේ පාසලේ ගුවන් විදුලිය පවත්වාගෙන යාමද සිදු වෙනවා. මේක බලනකොට බොහොම කෙටි කාලයක් තුළ කුමර විද්‍යාලයේ මාධ්‍ය ඒකකයේ විශාල ජයග්‍රහණ ප්‍රමාණයක් අත්පත් කරගෙන ඇති අතර ඉදිරි වර්ෂ 20 තුළ මාධ්‍යකරුවන් රටට දායද කිරීම ආරම්භුණ ඇතුව වර්තමානයේ දියත් වන වෙන සංවිධානාත්මක කටයුතු විදුහල්පතිවරයා ලෙස සුබ පැතුම් එක්ක